රයිට් අද අපි අපේ PTE ෂෝට් වීඩියෝ සීරීස් එකේ තවත් වීඩියෝ එකක් ඔයගොල්ලන්ට එක්සෑම් එකට ඉම්පෝර්ටන්ට් වෙන ජෙනරල් කන්සිඩරේෂන් එකක් තියෙන ටොපික් එකක් ගැන කතා කරන්න තමයි මේ වීඩියෝ එක ගේන්නේ ඇත්තටම. අතන මෙතනදී අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයගොල්ලන්ගේ PTE ඇකඩමික් එක්සෑම් එකේදී ඔයගොල්ලෝ මයික් එක කොහොමද පොසිෂන් කරගන්නේ කියන එක සහ ඔයගොල්ලෝ මොකක්ද මේ මයික්‍රොෆෝන් එක විදිහට එහෙම නැත්නම් අපි හෙඩ්ෆෝන් එක අපි පාවිච්චි කරන හෙඩ්ෆෝන් එක මොන වගේ එකක්ද වෙන්න ඕනි කියන කන්සර්න් එකට ඔයගොල්ලන්ට සොලියුෂන්ස් ටිකක් දෙන්න තමයි අතර මේ වීඩියෝ එක ගෙනාවේ. මෙතනදී මම පොඩි ඒරියාස් ටිකක් ඔයගොල්ලන්ගේ එක්සෑම් එකට ඉම්පෝර්ටන්ට් වෙන දේවල් ටිකක් ගැන කතා කරනවා. බලන්න ඔයගොල්ලෝ ක්ලාසස් වලට එන ස්ටුඩන්ට්ස්ලාට මේ ටික ෆ්‍රී හම්බෙන්න නිසා කොහොමද ඒගොල්ලන්ට මේකේ අප්ඩේට් එක හම්බ වෙනවා. අනිත් ස්ටුඩන්ට්ස්ලාටත් මේක ඔයගොල්ලන්ගේ නොලෙජ් ෂෙයාරින් සෙෂන් එකක් විදිහට යූස් කරගන්න පුළුවන්. රයිට්. ඔයගොල්ලන්ට බේසිකලි ඔයගොල්ලන්ගේ එක්සෑම් එකේදී ඔයගොල්ලන්ට ලංකාව ඇතුලේ නම් ඔයගොල්ලෝ එක්සෑම් එක කරන්නේ ඔයගොල්ලන්ට ගොඩාක් වෙලා ලංකාවේ නොවුනත් ඔයගොල්ලෝ ගොඩාක් වෙලාට මොනම රටක කරද්දී දැනට ඔයගොල්ලන්ට ගොඩක් වෙලාට හම්බෙන හෙඩ්ෆෝන් බ්‍රෑන්ඩ් එක තමයි මේ ඇන්ඩ්‍රියා බ්‍රෑන්ඩ් එක. මේ ඔයගොල්ලන්ගේ මේ ස්ක්‍රීන් එකේ මේ ෂෙයා කරලා තියෙන බ්‍රෑන්ඩ් මේ තියෙන හෙඩ්ෆෝන් එකම තමයි මේක ඇන්ඩ්‍රියා බ්‍රෑන්ඩ් එකේ හෙඩ්ෆෝන් එක. මේකම තමයි ඔයගොල්ලන්ට එක්සෑම් එකේදී හම්බෙන්නේ. එතකොට මීට කලින් දැන්ට අවුරුදු දෙකකට විතර කලින් ගොඩක් වෙලාවට PSL ඒගොල්ලන්ගේ එක්සෑම් එකේදී යූස් කරේ ප්ලෙන්ට්‍රොනික් කියලා ඒගොල්ලන්ගේ තිබුණා වෙනම හෙඩ්ෆෝන් බ්‍රෑන්ඩ් එකක් තිබුණා. ඒක තමයි ඒගොල්ලෝ ඊට කලින් දැන්ට අවුරුදු දෙකකට විතර කලින් ඕස්ට්‍රේලියාව වල වගේ ටෙස්ට් සෙන්ටර්ස් වල ගොඩක් යූස් කරේ. හැබැයි දැන් මේ වෙද්දී ගොඩක් ටෙස්ට් සෙන්ටර්ස් වල මේ ඇන්ඩ්‍රියා කියන බ්‍රෑන්ඩ් එකේ හෙඩ්ෆෝන් එකකින් මේක රීප්ලේස් වෙලා තියෙනවා. රයිට්. එතකොට ඔයගොල්ලෝ ලංකාවේ එක්සෑම් සෙන්ටර්ස් 4ක් තියෙනවා ඔයගොල්ලෝ දන්නවා. කැලම්බුවල 3ක් තියෙනවා, කැන්ඩිවල එකක් තියෙනවා මේ වෙද්දි මේ 2023 සැප්තැම්බර් වෙනකොට. එතකොට ඔයගොල්ලෝ මොන ටෙස්ට් සෙන්ටර් එකට ගියත් ඔයගොල්ලන්ට හම්බෙන්නේ මේ විදිහේ හෙඩ්ෆෝන් එකක්. රයිට්. මේ හෙඩ්ෆෝන් එක ලංකාවේ ඇතුලේ ඇත්තටම පර්චේස් කරන්න අපිට විදිහක් නැහැ. ඒක අවේලබල් නැහැ. මේක ගන්නවා නම් ඇත්තටම ගන්න තියෙන ගොඩක් වෙලාවට ඉන්දියා වලින් ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට ඕස්ට්‍රේලියා වලින් ගන්න පුළුවන්. මේක ඔයගොල්ලන්ට ගන්න නැති නිසා ඔයගොල්ලෝට ප්‍රැක්ටිස් කරන්න ගියාම මොකක්ද ඔයගොල්ලෝ පාවිච්චි කරන හෙඩ්ෆෝන් එක කෙනෙක් ගැන ලොකු ප්‍රශ්නයක් එනවා ඔයගොල්ලන්ට පටන් ගත්තට පස්සේ. රයිට්. මම ඒකට පොඩි සොලියුෂන් එකක් දෙන්නම් මෙහෙමයි. ඔයගොල්ලන්ට ලංකාවේ ඇතුලේ හෝ නැත්නම් ඔයගොල්ලන්ට මේ හෙඩ්ෆෝන් එක පර්චේස් කරන්න කැපැසිටි එකක් නැත්නම් ඔයගොල්ලන්ට සාමාන්‍යයෙන් ප්‍රැක්ටිස් කරද්දී ඔයගොල්ලන්ට Logitech කියලා බ්‍රෑන්ඩ් එකක් තියෙනවා. Logitech කියන එක සාමාන්‍යයෙන් කමර්ෂියලි ඕනම රටක අවේලබල් බ්‍රෑන්ඩ් එකක්. ඒ බ්‍රෑන්ඩ් එකෙන් ඔයගොල්ලන්ට හෙඩ්ෆෝන් එකක් ගන්න පුළුවන්. ජෙනරලි හෙඩ්ෆෝන් එකක් ගන්නකොට ඔයගොල්ලෝ හෙඩ්ෆෝන් එක මෙන්න මේ විදිහට USB wired connection එකකින්, ඒ කියන්නේ කම්පියුටර් එකට, ඩෙස්ක්ටොප් කම්පියුටර් එකට හෝ ලැප්ටොප් එකට මේ විදිහට USB connection එකකින් කනෙක්ට් වෙන එකක් ගත්තොත් ඔයගොල්ලන්ට ඒක ටිකක් හොඳයි. මොකද ඒ USB connection එකක් තියෙන හෙඩ්ෆෝන් එක තමයි අපි කතා කරන ඉලෙක්ට්‍රොනික සිග්නල් එක කම්පියුටර් එකට highest quality එකකින් යන්නේ. ඒක නිසා තමයි මේ USB connection එකක් තියෙන එකක් ගන්න කියලා රෙකමන්ඩ් කරන්නේ. ඊට අමතරව තව තියෙනවා 3.5 mm ජැක් එකක් කියන එක. අපි කියන්නේ හෙඩ්ෆෝන් ජැක් එකක් කියන්නේ. ඒ ජැක් එකක් එන කම්පියුටර් එකට කනෙක්ට් කරන මොඩල් එකක් එනවා. ඒ බ්‍රෑන්ඩ් නේම් එකකින්ම. ඒකේ සාමාන්‍යයෙන් ප්‍රයිස් එක අඩුයි. ඒකත් ඔයගොල්ලන්ට ප්‍රැක්ටිස් කරන ලොකු ඉෂුව එකක් නැහැ ඇත්තටම. ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් ඒ කියන්නේ හෙඩ්ෆෝන් ජැක් එකක් තියෙන එකක් ගත්තත් ලොකු ඉෂුව එකක් නැහැ. හැබැයි ඔයගොල්ලන්ට ටිකක් රියල් ස්කෝර් එක බලා ගන්න ඕන නම් හොඳම වාට කියන එක්සෑම් එකේ එන ස්කෝර් එකට ලෙවල් එකට ළඟින් යන එකක් බලා ගන්න ඕන නම් මේ විදිහේ USB කනෙක්ෂන් එකක් තියෙන එකක් ගන්න එක තමයි හොඳම ඔප්ෂන් එක. ගන්නකොට ඔයගොල්ලන්ට ෆයිනෑන්ෂියල් සවුලක් නැත්නම් ඔයගොල්ලෝ ඉන්න කන්ට්‍රි එකේ ඇන්ඩ්‍රියා තියෙනවා නම් එක්සෑම් එකේ දෙන ඇන්ඩ්‍රියා කියන බ්‍රෑන්ඩ් එකම ගන්න, නැත්නම් ප්ලෙන්ට්‍රොනික් කියන බ්‍රෑන්ඩ් එක ගන්න. ඒ බ්‍රෑන්ඩ්ස් දෙක හොඳයි. ඇන්ඩ්‍රියා කියන බ්‍රෑන්ඩ් එක තමයි දැන්ට වයිඩ්ලි යූස් වෙන්නේ. ඒක නිසා ඒක ගන්න පුළුවන් නම් හොඳයි. මේක තමයි ඔයගොල්ලන්ට හම්බෙන හෙඩ්ෆෝන් එක. රයිට්. එතකොට දැන් අපිට මේකක් පර්චේස් කරන්න බැරි ස්ටුඩන්ට් කෙනෙක්, ෆයිනෑන්ෂියලි ප්‍රශ්නයක් තියෙන ස්ටුඩන්ට් කෙනෙක්ට සමහරලාට ඒගොල්ලෝ අහනවා අපෙන් රයිට් අපිට අර ෆෝන් එකට හම්බෙන ඉයර්ෆෝන් එක යූස් කරලා ප්‍රශ්නයක් නැද්ද කියලා. ඉයර්ෆෝන් එක කියලා කියන්නේ අර මයික් එකක් එනවා, වයර්ස් දෙකේ මයික් එකක් ඇවිල්ලා අර ජැක් එකක් එක්ක අපි ෆෝන් එකට යූස් කරන එක ලැප්ටොප් එකට ගහලා යූස් කරන ප්‍රශ්නයක් නැද්ද කියන එක. මෙහෙමයි. ඒක යූස් කරන එක රෙකමන්ඩඩ් නෑ. බට් ඔයගොල්ලන්ට සාමාන්‍යයෙන් ඔය ඒ Samsung වල ෆෝන් වලට එන AKG වගේ බ්‍රෑන්ඩ් එකක හෝ Apple ෆෝන් එකකට එන මොකක් හෝ හෙඩ්ෆෝන් මේ හෙඩ් ඉයර්ෆෝන් එකක් ඔයගොල්ලන්ට තියෙනවා නම් ඒ ඉයර්ෆෝන් එකත් එක්ක ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝ ප්‍රැක්ටිස් කරන මොකක් හෝ සොෆ්ට්වෙයාර් එක ප්ලැට්ෆෝම් එක ඔයගොල්ලන්ට ප්‍රැක්ටිස් කරලා ස්පීකින් එක ස්කෝර් වෙනවද කියලා චෙක් කරන්න.
ඒකේ ඔයගොල්ලන්ට above 60 වගේ ස්කෝර් වෙනවා නම් ඔයගොල්ලන් ලොකු ඉෂුව එකක් නැහැ. ඒකෙන් ප්‍රැක්ටිස් කරන්නත් පුළුවන්. හැබැයි ඒක ගොඩාක් ලෝ ස්කෝර් එකක් නම් එන්නේ ඔයගොල්ලන්ට හෙඩ්ෆෝන් එකකින් චෙක් කරලා බලන්න ඔයගොල්ලන්ගේ ස්කෝර් එක එනවද නැද්ද කියන එක. එතකොට ඔයගොල්ලන්ට ස්ටිල් ඒ ඉයර්ෆෝන් එක යූස් කරලාත් ඇත්තටම ප්‍රැක්ටිස් කරන්න පුළුවන්. සාමාන්‍ය ටිකක් මක්කෝ බ්‍රෑන්ඩ් එකක ඉයර්ෆෝන් එකක් යූස් කරනවා නම් ලොකු ඉෂුව එකක් වෙන්නේ නැහැ. බට් අර එක්සෑම් එකේ ස්කෝර් එකට ළඟින් වෙන ස්කෝර් එකක් බලා ගන්න ඕන නම් හෙඩ්ෆෝන් එකක් යූස් කරන්න වෙනවා. රයිට්. ඊට පස්සේ අපි කතා කරන්න ඕනේ මේ මයික්‍රොෆෝන් පොසිෂන් කියන එක. මේ මයික්‍රොෆෝන් පොසිෂන් කියන එක ගොඩක් වෙලාවට ඩිස්කෂන් පොයින්ට් එකට ඇවිල්ලා තියෙනවා. සමහරලාට ස්ටුඩන්ට්ස්ලා මල්ටිපල් ටයිම්ස් එක්සෑම් එකට ගිය කට්ටියට හොඳට කරලත් සමහරට ස්කෝර් ආපු නැති වෙලාවට ඒගොල්ලන්ට ඩවුට් එකක් එනවා. රයිට් මයික්‍රොෆෝන් එකේ ඉෂුව එකක් තිබුණාද නැද්ද කියන එක. ඒක සාමාන්‍යයෙන් මයික්‍රොෆෝන් පොසිෂන් එක මත ඩිපෙන්ඩ් වෙන්න පුළුවන්. සමහර වෙලාවට ඒක 100%ම කියන්න බෑ. සමහරලාට ඒක වෙන්න පුළුවන්. ගොඩාක් වෙලාවට ස්ටුඩන්ට්ස්ලාගේ ස්කෝර් එක අඩු වෙන්නේ මයික්‍රොෆෝන් පොසිෂන් එකට වඩා. ඇත්තටම ඒගොල්ලෝ කරන ස්පීකින් එක කරන ස්ටයිල් එක අනුව. ඒකෙදි මාකින් ගයිඩ් එක ඇඩ්‍රස් කරලා ඔයගොල්ලෝ ස්පීකින් මොඩියුල් එකේ කරන්නේ නැත්නම්, ඒ කියන්නේ ෆ්ලුවෙන්සි ප්‍රොනන්සියේෂන් කන්ටෙන්ට් ඇඩ්‍රස් කරලා ඔයගොල්ලෝ ස්පීකින් මොඩියුල් එක කරන්නේ නැත්නම් ඔයගොල්ලන්ට ස්කෝර් එකට යන්න බෑ. හැබැයි ඔයගොල්ලෝ එහෙම කරලත් ඔයගොල්ලන්ට ස්කෝර් එක එන්නේ නැත්නම් ඔයගොල්ලෝ ස්කෝර් එක ඩ්‍රාස්ටිකල් ඩ්‍රොප් එකක් තියෙනවා නම් අන්න එතකොට අපිට මයික්‍රොෆෝන් එකේ යම්කිසි ඉෂුව එකක් සමහරට තියෙන්න පුළුවන්. ඒක නිසා ඔයගොල්ලෝ මයික්‍රොෆෝන් පොසිෂන් එක හරියටම දැනන් යන එක එක්සෑම් එකට යනකොට වැදගත්. රයිට්. ඒකට මම පොඩ්ඩක් පියර්සන්ලා ඉෂුව කරලා තියෙන ගයිඩ්ලයින් එක ඔයගොල්ලන්ට මුලින්ම පෙන්නන්නම්. මොකද එක එක වෙබ්සයිට්ස් වල එක එක විදිහේ YouTube channels වල එක එක විදිහේ දේවල් කියලා තියෙනවා. ඉතින් ඒ කියලා තියෙන දේවල් වැරදි නැහැ. සමහර තැන් වල අපිට පොඩි doubts තියෙන තැන් එනවා. ඒත් ඔයගොල්ලන්ට හරිම ගයිඩ් එක ගන්න පුළුවන් PSN official website එකේ ඒගොල්ලෝ දීලා තියෙන ගයිඩ් එක තමයි මේක. ඒගොල්ලෝ හැම වෙලාවෙම කියන්නේ next to your mouth තියන්න කියලා තමයි මේ විදිහට හෙඩ්ෆෝන් එක මේ විදිහට හෙඩ්ෆෝන් එක දාගත්තට පස්සේ ඔයාගෙන මේ මයික්‍රොෆෝන් එක next to your mouth ඒගොල්ලෝ කියන්නේ හැම වෙලාවම mouth එකත් එක්ක parallel තියන්න කියලා. ඒ වුණාට ඒක එහෙමම යූස් කරන්න කියලා මම රෙකමන්ඩ් කරන්නේ නැහැ. ගොඩක් වෙලාවට ඔයගොල්ලෝ බලන්න ඕනි ඕගොල්ලන්ට මේක චෙක් කරගන්න පුළුවන් හොඳම තැන තමයි ඔයගොල්ලෝ එක්සෑම් එක පටන් ගන්න කලින් ඔයගොල්ලන්ට එනවා වගේ ඩිවයිස් එක චෙක් කරන්න තැන. ඩිවයිස් එක කියලා කියන්නේ මයික්‍රොෆෝන් එක සහ හෙඩ්ෆෝන් එක චෙක් කරන්න තැනක් එනවා ස්පීකින් මොඩියුල් එකට කලින්. එක්සෑම් එක පටන් ගන්නකොට ගයිඩ්ලයින්ස් ටික කියවගෙන ඔයගොල්ලෝ නෙක්ස්ට් කරගෙන යනකොට එක තැනක් එනවා ඔයාගේ මේ හෙඩ්ෆෝන් එක චෙක් කරන තැන. එතනදී ඔයා කරන්න ඕනි මයික්‍රොෆෝන් එක පොසිෂන් කරගන්න තියෙන හොඳම විදිය තමයි මොනම හේතුවකටත් මේ මවුත් ලෙවල් එකෙන් උඩට ගන්න එපා. ඒක ඔයාට අවාසියක් වෙනවා. මොකද ඔයාගේ නෝස් එකෙන් එන අර බ්‍රෙත් එක පික් කරගන්න පුළුවන් හෙඩ්ෆෝන් එකේ මයික්‍රොෆෝන් එකෙන් පික් වෙන්න පුළුවන්. ඒක නිසා මොනම වෙලාවකත් මවුත් ලෙවල් එකෙන් උඩට ගන්න එපා. හැම වෙලාවෙම මේ ලෝවර් ලිප් ලෙවල් එකට පැරලල් වගේ තියාගන්න පුළුවන් නම් හොඳයි. ලෝවර් ලිප් ලෙවල් එකට පැරලල්. එතනින් ගොඩක් පල්ලෙහාට යවන්නත් එපා. ඒ කියන්නේ around chin level එකට පල්ලෙහා නම් කොහොමද යන්න එපා. එතකොට ඔයාගේ voice එක පික් වෙන්නේ නැහැ. ඒක නිසා මේ lower lip level එකේට parallel වගේ මයික්‍රොෆෝන් එක තියාගන්න. ඔයාගේ mouth එකේ එහෙම නැත්නම් lip එකේ ඉඳලා සාමාන්‍යයෙන් 1 to 2 inch. ඒ කියන්නේ අඟලක් දෙකක් අතර පොඩ්ඩක් මයික්‍රොෆෝන් එක ඈත් වෙන්න ඕනේ. ඒක තමයි මෙතන මේ කියලා තියෙන්නේ. The microphone should be positioned around 2 fingers distance from your mouth කියලා. ඒකට ඔයාගේ mouth එකේ ඉඳලා ඇඟිලි දෙකක් තිබ්බොත් ඇඟිලි දෙකක දුරකින් ඔයාගේ මයික්‍රොෆෝන් එක මේ ස්පේස් එක වගේ මේන්ටේන් වෙන්න ඕනේ. අර මවුත් එක ඉස්සරහාටම අපි ගන්නෙ නැහැ. මොකද අපි කතා කරද්දී අපේ අර එන සවුන්ඩ්ස් ඒ කියන්නේ අපේ ශබ්ද අපිට ගොඩක් මේකෙන් මයික්‍රොෆෝන් එක ඇතුළට පික් වෙන්න පුළුවන්. මයික්‍රොෆෝන් එක අර අපි කතා කරන යන අපේ වොයිස් එකේ යන අපි මොකද කියන්නේ බීම් එක මයික්‍රොෆෝන් එක බ්ලොක් වෙන විදිහට මයික්‍රොෆෝන් එකට කියලා වදින විදිහට මයික්‍රොෆෝන් එක තියාගන්න එපා. ඒක නිසා මයික්‍රොෆෝන් එක 2 ඉන්ච්. ඒ කියන්නේ සාමාන්‍ය ඇඟිලි දෙකක් විතර ප්‍රමාණයක් පුළුවන් තරම් කටින් ඈත් කරලා තියන්න. ඈත් කරලා සාමාන්‍ය ලෝවර් ලිප් ලෙවල් එකකින් පොසිෂන් කරගන්න මයික් එක වා එක්සෑම් එකට ගිය ගමන්. එතකොට මේ මයික්‍රොෆෝන් එක පොසිෂන් කරගන්නකොට මෙතන මෙන්න මේ ඔළුව උඩින් යන බෑන්ඩ් එකේ අපිට පුළුවන් ඒක උඩට පල්ලෙහාට අරගෙන ඉවරලා ගාන්ට මේ පෑඩ් එක මේ කනේ ලෙවල් එකටම ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. හරියට මුලින්ම කනේ ලෙවල් එකට ඇඩ්ජස්ට් කරලා ඒකෙදි මෙතන මේ හයිට් එක ඇඩ්ජස්ට් කරලා මයික්‍රොෆෝන් එක ඔයා ඇඩ්ජස්ට් කරගන්න ඕන ලෝවර් ලිප් ලෙවල් එක චුට්ටක් එතනින් පල්ලෙහාට ගියර ප්‍රශ්නයක් නැහැ. ගොඩක් යවන්න එපා. රයිට්. කොහොමත් ඔයාගේ මවුත් එකේ ලෙවල් එකෙන් උඩට ගන්න එපා. නෝස් එකේ ලෙවල් එකට ගන්න එපා. ඒක රෙකමන්ඩඩ් නැහැ. එහෙම ඇඩ්ජස්ට් කරගත්තට පස්සේ ගොඩක් ඔය මයික්‍රොෆෝන් එක ටිකක් සෙන්සිටිව් දෙයක්. ඔය හෙඩ්ෆෝන් එකේ න මයික්‍රොෆෝන් එක සෙන්සිටිව්. ඒක වැඩි ටච් කරන්න ඒක එහෙම ගෙනියන්න ලොකුවට යන්න එපා. ඒක පොඩ්ඩක්
carefully handle කරන්න. මොකද ඒවා ටිකක් sensitive items. ඒක නිසා මොන හරි issue එකක් වෙලා ඒකේ fault එකක් වුණොත් සමහරව නොදැනුවත්වම ආගේ speaking එකේ ලොකු score එකක් අඩු වෙන්න පුළුවන්. ඔයා මේ විදිහට microphone එක එහෙම නැත්නම් headphone එක කනට දාලා වාගේ height එක ගන්නට කනේ level එකට pads දෙක set කරලා ඔයා microphone එක position කරගත්තට පස්සේ මොකක්ද ඔයා කරන්නේ? exam එකේ ඔයා personal introduction එකට කලින් ඔයාට තියෙන microphone එක check කරගන්න තැන එතනදී ඔයා පොඩි නිකන් ඔක ටෙස්ට් 1 2 3 කියලානේ ගොඩක් කට්ටිය චෙක් කරන්නේ. එහෙම චෙක් කරන්න එපා. පොඩි ටිකක් lengthy words කීපයක් කියන්න. අපි තුමු template එකක් කියලා. template එක වචන කීපයක් කියන්න. අපි තුමු there is a beautiful picture in front of me. I have got 40 seconds to talk about this picture. ඒ විදිහට සාමාන්‍ය වචන කීපයක් කියලා record කරලා playback කරලා බලන්න. headphone එකෙන් ඔයා listen කරලා බලන්න. right. ඔයා කතා කරපු එක ඔයාගේ මුකුත් ඔය වගේ බ්‍රීතිං සවුන්ඩ්ස් නැතුව ඔයාගේ කටේ එන ඒ වොයිස් එකේ එන ශබ්දය නැතුව ඔයාට ක්ලියර්ලි ඇහෙනවද කියලා බලන්න. එහෙම ඇහෙනවා නම් ඉෂුව එකක් නැහැ. එහෙම ඔයාට අගේ බ්‍රීතිං සවුන්ඩ් එක වගේ ගොඩාක් පික් වෙනවා නම් ඔයා ආයෙසරයක් මොකද කරන්න ඕනි? පොඩ්ඩක් මයික්‍රොෆෝන් එක කටින් තව ටිකක් ඈත් කරලා, ඒ කියන්නේ අර 2 fingers level එකටම වගේ වෙන්න තව ටිකකුත් ඈත් කරලා ඔයා ආයෙසරයක් රෙකෝඩ් කරලා බලන්න. ඔයාට සවුන්ඩ් එක ක්ලියර් ඇහෙනවද කියලා. ඒ විදිහට සවුන්ඩ් එක ක්ලියර් ඇහෙනකන් ඇඩ්ජස්ට් කරගෙන තමයි ඔයා personal introduction එකට යනවා. ඒතර personal introduction එක ගියාට පස්සේ ඔයා හොඳට solid විදිහට personal introduction එක අනිවාර්යයෙන්ම කරන්න. ඒක පාඩම් කරගෙන හරියන්න ඒක පැටලෙනවා නම් එතනින් තමයි ඔයා exam එකට start එක ගන්න. personal introduction එක වගේ marks වලට contribution එකක් නැති වුණාට අර read aloud වලට සහ repeat sentence කියන important questions දෙකට හොඳ start එකක් දෙනවා. ඒ නිසා හරියට මයික්‍රොෆෝන් එකේ විදිහට පොසිෂන් කරගෙන ඔයා මේ මයික්‍රොෆෝන් එක රෙකෝඩ් කරපු එක අහලා ඒක ක්ලියර්ලි ඔයාට ඇහෙනවා නම් ඔයාට පුළුවන් කෙලින්ම personal introduction එක through speaking module එකට move වෙන්න. right. ඒතර කතා කරන්න ඕන sound level එක මොකක්ද? speaking level එක මොකක්ද කියන එකත් තව ප්‍රශ්නයක් එනවා ඔයගොල්ලෝ කතා කරනකොට speaking module එකේදී. එතනදී සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ කතා කරන sound level එක තියෙන්න ඕනි තමන් සාමාන්‍යයෙන් කතා කරන ලවුඩ්නස් එකට පොඩ්ඩක් උඩින්. ලොකු ප්‍රමාණයක් නෙමෙයි. අර අපි ස්ක්‍රීම් කරලා කෑ ගහනවා වගේ අර හයියෙන් කතා කරන්නේ නැහැ. එහෙම කතා කරොත් එහෙම ඉන්විජිලේටර් වාගාවට ඇවිල්ලා වාට දෙනම බෝනින් එකක් කෑ ගහන්න එපා. අනිත් කටේ ඩිස්ටර්බ් වෙනවා කියලා. මොකද ඒක වෙන කෙනෙක්ට ඩිස්ටර්බ් වෙන ලෙවල් එකේ ඔයා කතා කරන්න ගත්තොත් අනිවාර්යයෙන්ම ඔයාට වෝනින්ග්ස් දෙකක් දුන්නාට පස්සේ ඔයාව ටෙස්ට් සෙන්ටර් එකකින් එළියට යවන්න පුළුවන්. ඒක නිසා ඔයා ස්ක්‍රීම් කරන්න එපා. බට් ඔයා නෝමල් කතා කරන ලවුඩ්නස් එකට වඩා පොඩ්ඩක් උඩින් කතා කරන්න. පොඩි ප්‍රමාණයක් ස්ලයිට්ලි උඩින් කතා කරන්න නෝමල් ලවුඩ්නස් එකට වඩා. ඒක කෑ ගහනවා කියන එක නෙමෙයි, හිමීම කතා කරන්නත් එපා. ඒ නිසා ඒ ලවුඩ්නස් එක මේන්ටේන් කරගෙන මයික්‍රොෆෝන් එකට පොසිෂන් කරන මයික්‍රොෆෝන් එක අත ගන්න, ටච් කරන්න, ඒක මොකුත් කරන්න යන්න එපා. ඒ ටික සෙට් කරගත්තට පස්සේ එක්සෑම් එක පටන් ගත්ත තැන ඉඳලා ඉවර වෙනකම් මයික්‍රොෆෝන් එක දාගෙන ඉන්න. right. ඒතර ඕක තමයි ගයිඩ්ලයින් එක. මයික්‍රොෆෝන් එකක් සිලෙක්ට් කරද්දී ඔයගොල්ලන්ට ලංකාවේ තියෙන බ්‍රෑන්ඩ්ස් වලින් ගන්න Logitech වගේ බ්‍රෑන්ඩ් එකකට 3.5 mm ජැක් එක එන එක ඔක්කොම ප්‍රශ්නයක් නැහැ. ඔයාලට just practice කරන්න. එහෙම නැතුව ඔයා ඒක ආයි future එකේදී use වෙනවා නම් ඒකේ එන head මේ USB connection එක තියෙන එකක්ම ගන්න. ඕගොල්ලන්ට Andrea කියන බ්‍රෑන්ඩ් එක ගන්න පුළුවන්. රටක ඉන්නගෙන Andrea බ්‍රෑන්ඩ් එකේ එන headphone එකම ඔයගොල්ලෝ purchase කරන්න. ඒ වගේම positioning ඔයාගේ mouth level එකට චුට්ටක lower lip level එකේ adjust කරගන්න. ඒක mouth එකේ ඉඳලා සාමාන්‍ය 2 fingers එහෙම නැත්නම් 1 to 2 inch එහාට වෙන්න සෙට් කරගන්න. අර කට ඉස්සරහටම වෙන සෙට් කරගන්න එපා. එතනදිත් ඔයා ඒක අර අපිට මයික්‍රොෆෝන් එක චෙක් කරන්න එන තැනදී රෙකෝඩ් කරලා අහලා බලන්න ඔයාට ක්ලියර්ලි ඇහෙනවද කියලා. ලවුඩ්නස් එක ගැන කතා කරද්දී ගොඩාක් හයියෙන් කෑ ගහන්නෙත් නැහැ, හිමින්ම කතා කරන්නෙත් නැහැ. අපි සාමාන්‍ය කතා කරන ලවුඩ්නස් එකට පොඩ්ඩක් උඩින් කතා කරන ඔයාට ඉෂුව එකක් වෙන්නේ නැහැ. ඒත් ඔය ටික තමයි බේසිකලි ඔය මයික්‍රොෆෝන් පොසිෂන් එක ගැන ඔයගොල්ලන්ට දෙන්න තියෙන ගයිඩ්ලයින් එක. ඉතින් ඔයගොල්ලෝ එක්සෑම් එකට යද්දී ඔය දේවලුත් කන්සිඩර් කරන්න. මොකද සමහර විට ඔයගොල්ලෝ ඕවා කන්සිඩර් ඔයගොල්ලෝ ප්‍රැක්ටිස් කරලා යනවා. ඔය දේවල් ගැන හිතන්නේ නැතුව එක්සෑම් එක වෙලාවේදී සමහර වෙලාවට ඕවා ගැන කන්සිඩර් නොකර කරලා සමහරට මාක් එකක් අඩු වෙන්න පුළුවන්. ඒ නිසා මේ දේවල් ගැන පොඩ්ඩක් කන්සිඩර් කරන්න. ඉතින් එක්සෑම් එකට යන හැමෝටම good luck. ඔය අපි මේ විදිහට අපි ෂෝට් වීඩියෝ සීරීස් එකක් ඉස්සරහට අපි ජෙනරල් ගයිඩ්ලයින්ස් ඔයගොල්ලන්ට එක්සෑම් එකට යද්දී ඕන වෙන ටිකක් පබ්ලිෂ් කරනවා. ඔයගොල්ලන්ට පුළුවන් ඒවා බලලා ඔයගොල්ලන්ගේ ස්කෝර් එක බූස්ට් කරගන්න. ඒ වගේම මේ ෂෙයා කරන වීඩියෝස් වලින් ඔයගොල්ලෝ මොන හරි දෙයක් අරගෙන ඔයගොල්ලන්ගේ ස්කෝර් එක බූස්ට් වුණා නම් අපිට ඒක ෂෙයා කරලා අපිට කියන්න මෙන්න මෙහෙම අපිට දෙයක් හම්බුණා කියලා. So thank you very much. So good luck for your exam.